සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම channel එකට. ඉතින් යාළුවනේ ගොඩාක් සමා වෙන්න මොකද වීඩියෝ එකක් ගේන්න බැරිනවා ගොඩ දවසකින්. ඉතින් මම හිතනවා ඔයාලා AMP වීඩියෝ එකකට මාරතර ගොඩක් කමෙන්ට් දාලා තිබ්බා. ගොඩක් සතුටු වෙලා තිබ්බා. ඉතින් ඒ වගේ තව ගොඩාක් වීඩියෝ තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තිබ්බා මේ search protector එකක්. මොකද මේ දවස්වල ගොඩක් ගෙවල් වල power failures වැස්ස අකුණු නිසා search එනවා. ඉතින් ඒ නිසා මට ගොඩක් repair ආවා laptop TV ගොඩක් ඒවා repair ආවා මේ search නිසා damage වෙලා. ඉතින් යාළුවනේ මම මේකට අවුරුද්දකට විතර කලින් තමයි මේ පිළියම හදාගත්තේ මගේ ගෙදරට. හැබැයි මම මේක ඔයාලට කලින් වීඩියෝ එකක් ගෙනාවා normal එකක්. ඉතින් මේ පාර හරියට PCB එකක් assembly කරලා හරියට ගෙනාවා. ඉතින් යාළුවනේ මේක අපි ගැන කතා කරන්න ඕනේ ගොඩක් දේවල්. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අලුත් ෆීචර් එකක් කියලා තියෙනවා Flex PCB ඩිසයින් කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මම PCB එක ඩිසයින් කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembling 3D printing වගේ ෆීචර්ස් ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අයට තිබ්බා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක ඩිසයින් කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් ඩොලර් 2ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට color වලට මුදලක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන option එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා කාඩ් එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ කාඩ් එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා කාඩ් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන secure checkout කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ address එක, ඒ වගේම postal code එක, ඔයාගේ number එක ඒ ටික හරියට upload කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලිම මෙන්න මේ උඩ තියෙන option එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්නනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒකට බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code අනම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ board එක මට සති දෙකකින් විතර print කරලා ලැබුණා. ඉතින් මේ board එක ගැන කතා කරොත් මේක ගොඩාක් සරල board එකක්. මේක single layer board එකක්. ඔයාලට මේක tone transfer එකක් වුණත් කරගන්න පුළුවන්. හැබැයි අර quality එක අඩු වෙන එක විතරයි වෙන්නේ. මොකද මේක හොඳ high path current එක යන්න ඕනේ. හොඳට path වල නැත්තම් අපේ බඩු ටික පිච්චිලා යයි මේකෙන් protect වෙන්න කලින්. ඉතින් මේක මහන්සිලා හැදුවට පස්සේ අපිට අනිවාර්යයෙන්ම මේකේ ආරක්ෂාව ලැබෙන්න ඕනේ. ඉතින් අන්න ඒ නිසා තමයි මේ වගේ secure board එකක් හදාගන්න ඕනේ. ඉතින් යාළුවනේ මම components ගැන කතා කරන්න පටන් ගත්තොත් පළවෙනිම ආරක්ෂකය විදිහට මම පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ MOV කියන එක. මේක නැත්තම් metal oxide variactor කියන එක. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ 431 කියන නම්බර එක. ඒ වගේම 1 mm ඝනකම. ඉතින් මේක මේ වගේ එකකින් මම පාවිච්චි කරනවා 8ක්. ඉතින් මේක ඇතුලේ තියෙන මෙන්න මේ metal oxide grains කියන කුඩු සහ ceramic කලවම් කළා තමයි හදලා තියෙන්නේ. මේක එක්තරා විදිහක resistor එකක්. මෙයාගෙන් වෙන්නේ අපි සාමාන්‍ය ගෙදරට එන voltage එක 230 නේ. ඒ 230 අපි ඒක DC වලට කරනවා. මොකද මේවා වැඩ කරන්නේ DC ත් එක්ක. හැබැයි AC වලට හයි කරන්න පුළුවන්. ඒ කියන්නේ හැම වෙලේම එක පැත්තක වේව් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් මේ වේව් එකේ වෝල්ට් 230 කියන්නේ 300 සාමාන්‍යයෙන් RMS වගේ වැඩි කරලා ගත්තාම 300 ගාණක් එනවා. ඒ ගානේ වැඩිම අර ස්පයික් වලට වෙන්නේ මේ වෝල්ටේජ් එකේ ස්පයික් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ ස්පයික් නැති කරන එක තමයි මේකෙන් කරන්නේ. ඒක කරන්නේ මේ වෝල්ටේජ් එක වැඩි වෙන්න මෙයා කරන්නේ මෙයාගේ ප්‍රතිරෝධය එන්න අඩු කරගන්නවා. මෙයා self අඩු කරගෙන ඉවරලා ඒ අර වැඩි වෙන වෝල්ටේජ් එක discharge කරනවා කරන්ට් එකක් විදිහට මේක ඇතුළෙම. ඉතින් මෙයාට උපරිම ටයිම් එකක් තියෙනවා මේක කරන්න පුළුවන්. ඉතින් ඒ කාලේ ඉවර වුණාට පස්සේ මෙයාගේ ආයු කාලය නැති වෙලා යනවා. ඒ වගේම ඊළඟට යාළුවනේ මම ගත්තොත් මෙන්න මේ කැප් එක මේක ඇවිල්ලා 104 වෝල්ට් 600. ඉතින් මේ කැප් එක පාවිච්චි කරන්න යාළුවනේ ස්නබර් කියන ඉෆෙක්ට් එක ගැන පොඩක් සැලකිලිමත් වෙන්න. මේක ඇවිල්ලා මෙන්න මේ වගේ high frequency generate වෙනවා අපේ ගෙවල් වල තියෙන SMPS එතකොට TV වල තියෙන අනිවාර්යයෙන්ම SMPS computer power supply ඒ වගේ හැදෙන high frequency noises cancel කරන්න තමයි මම මේක පාවිච්චි කරන්නේ. ඉතින් මේක ගැන ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔය ආරක්ෂාව තමයි මේ කැප් එකෙන් ලැබෙන්නේ. ඉතින් මම මේකෙන් දෙකක් පාවිච්චි කරනවා.
ඉතින් යාළුවනේ දෙවෙනි ප්‍රධානම ආරක්ෂකය තමයි මෙන්න මේ ගෑස් ඩිස්චාර්ජ් ටියුබ්. එහෙම නැත්නම් GDT කියන්නේ. ඉතින් මේක ඇවිල්ලා ගොඩාක් වටිනවා. මේකේ ඔයාලට පේනද මේ ස්ට්‍රක්චර් එක මේක ඇතුලේ තියෙන්නේ ගෑස් එකක් පුරවපු නිකන් ටර්මිනල් එකක්. හැබැයි මේකේ තියෙන වාසි ගොඩක් තියෙනවා. ඉතින් මේකෙදි ප්‍රොටෙක්ට් වෙන ක්‍රම දෙකක් විතර තියෙනවා. ඒ කියන්නේ ඉස්සරවම තියෙනවා මේකේ ස්පාර්ක් ගැප් එකක් විතර වැඩ කරනවා. ඒ වගේම මේක අර නියොන් බල්බ් එකක් වගේ. ඔයාලා දන්නද නියොන් බල්බ් එක ඇතුලේ ෆිලමන්ට් එකක් නැහැ. හැබැයි මේක ඇතුලේ ගෑස් එකක් තියෙන නිසා ඒක ග්ලෝ වෙනවා. අන්න ඒ ඉෆෙක්ට් තුනකින් විතර මේක ආරක්ෂා කරනවා. මේකත් මේ අපේ සාමාන්‍ය ගෙදර වෝල්ටේජ් එකට එක්සීඩ් වුණාට පස්සේ තමයි මෙයාගේ ආරක්ෂක ක්‍රම ටික වැඩ කරන්න පටන් ගන්නෙ. ඉතින් මේකත් ඇවිල්ලා ගොඩාක්ම අපිට උදව් කරනවා. ඉතින් මේ වැඩේ කරගන්න ඉතින් මම මේ ප්‍රොටෙක්ෂන් සාමාන්‍යයෙන් දැනට ලංකාවේ ගන්න තියෙන මිලෙන් අඩුම සාමාන්‍ය ප්‍රොටෙක්ෂන් වලින් ගොඩාක්ම ඉහළ කම්පොනන්ට්ස් තුනක් තමයි මම මේ වැඩේට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව තියෙන්නේ මේ බෝඩ් එකේ ඉන්ඩිකේටර්ස් අනම්මනම් ටිකක් විතරයි. ඉතින් යාළුවනේ මේ බෝඩ් එකේ මම කම්පොනන්ට්ස් ගැන කතා කරොත් ඉස්සරව මම මේකට ඔයාලට කලින් පෙන්නපු නැති දෙයක් තියෙනවා. ඒ තමයි මේකේ ෆියුස් දෙක. ඉතින් මේක තියෙන්නේ ඇත්තටම මේ බෝඩ් එක ගිනි ගැනීමක් හෝ අපේ ගෙදරට මොනවා හරි ප්‍රශ්නයක් වෙයි කියලා මේක නිසා ඒකේ ආරක්ෂාවට. ඉතින් මම මේ පාවිච්චි කරන මෙන්න මේ ප්ලාස්ටික් හෝල්ඩර් එක. ඉතින් මම මේකට දාගෙන තියෙන ෆියුස් එක ඇවිල්ලා ඇම්පියර් 30. ඉතින් ඔයාලට මේක ඇම්පියර් 16 ඉඳන් පාවිච්චි කරන්න පුළුවන්. 30 දැම්මොත් අර තවත් ආරක්ෂාව වැඩි. සාමාන්‍ය ස්පයික් දෙක තුනක් ලොකු ස්පයික් දෙක තුනක් එනකන් අපිට මේකෙන් ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන් MOV පුච්ච ගන්න නැතුව. ඉතින් මම මේකට ඉස්සරවම මේ MOV ටික දාගෙන ඉන්නම්. මේවා ඇවිල්ලා මේ ටිකක් අර බෝඩ් එකේ පොපුලරිටි එක වැඩි. මොකද හේතුව මම ගොඩක් පොඩියට හැදුවා. මොකද මේක DB එක ඇතුළට අපි බෝඩ් එක ඇතුළට දා ගන්න ඕන. අපේ ගෙදර තියෙන DB බෝඩ් එක ඇතුළට දා ගන්න ඕන නිසා ගොඩාක් ලොකු සර්කිට් එකක් හැදුවොත් ඒක කරදරයක් වෙනවා. ඒ නිසා මම ටිකක් පොඩියට හැදුවා. ඉතින් ඒ හින්දා කම්පොනන්ට් ගොඩක් ළඟින් තමයි තියෙන්නේ. හැබැයි මේක ප්‍රශ්නයක් වෙන්නේ මේ වගේ සර්ච් ප්‍රොටෙක්ටර් එක කම්පොනන්ට් ළඟින් තියෙන තරමටම හොඳයි. එතකොට අර අපිට තවත් ආරක්ෂාවක් හම් වෙනවා. මොකද මේකේ පාත් අතරේ හරි ඩිස්චාර්ජ් එක පැනලා අපිට ඒ ආරක්ෂාවත් අපිට ලැබෙන නිසා. ඉතින් ඒ නිසා මම ඒක එච්චර හිතුවේ නෑ. ඉතින් මම කම්පොනන්ට් ගොඩක් ළඟින් තමයි හැදුවේ. ඉතින් අර හැබැයි පාස් ගන්න පුළුවන් මට්ටම තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මේක අර කම්පොනන්ට් අතරින් ගානට ලස්සනට ඒක සෙට් වෙනවා. ඉතින් මේ විදිහට මේක මම ලියලා තියෙන්නේ MOV ටික MOV තින් දාන තැනට කැප් දෙක දාන තැනට ඒ වගේම ගෑස් ඩිස්චාර්ජ් ටියුබ් ටික ඒ තැන් වලට දාගන්න මම හරියට පාත් වල උඩින් ලියලා තියෙනවා කොහොම කොතනද එන්නේ කියලා. ඒ වගේම LED වල දානකොට මේකේ ධනක් ඍණක් නැහැ. ඔයාලට කැමති විදිහකට දාගන්න පුළුවන්. රෙසිස්ටර් 1 watt රෙසිස්ටර් තියෙන්නේ. ඒ රෙසිස්ටර් ටික ඒ වැලියු ඒ විදිහටම දාන්න 200k එහෙම නැත්නම් 320 220 දාන්නත් පුළුවන්. 100k එකට 100k ම දාන්න. ඉතින් අර ගොඩක් වෙලාට 200k හොයාගන්න නැහැ. ඉතින් 200 නැති වුණා කියලා බය වෙන්න දෙයක් නැහැ. ඒක LED වල ආරක්ෂාවට තියෙන්නේ. ඒකට 220 දාන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මේකේ කම්පොනන්ට් ටික පාවිච්චි කරන්නේ. ඇත්තටම මේකේ කම්පොනන්ට් හරිම සරලයි. ඉතින් ඒ නිසා ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් යාළුවනේ මම මේක පාස් ගන්නවා. ඉතින් පාස් ගන්න එක නම් ඇත්තටම ලොකු ටයිම් එකක් යන නිසා මම මේ ගැන ඔයාලට වීඩියෝ එක පෙන්නන්නේ නැහැ. හැබැයි ඔයාලා පාස් අද්දි මතක තියාගන්න හොද්දට ඊයන් තැවරෙන්න පාස් ගන්න. මොකද මේක ආරක්ෂාවක් නැති වුණොත් ඇත්තටම ඉතින් අපි කරන එකකින් වැඩක් නැති නිසා. ඉතින් මේක සම්පූර්ණ කම්ප්ලීට් කරාට පස්සේ මේක නියම ලස්සන බෝඩ් එකක් විතර තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේකේ ඔයාලට බලන්න මම LED ටික පොඩ්ඩක් එළියට පනින්න පාස් ගත්තා. මොකද බෝඩ් එකේ ඉන්ඩිකේටර්ස් වලට ඒක පේන්න. ඉතින් රෙසිස්ටර් ටික හරියට පාස්සුවා, කැප් ටික හරියට පාස්සුවා. මේ වගේ එකක්වත් දන්න රින නැති හින්දා ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් LED ත ඔයාලට කැමති විදිහට පාස ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පේනද මේ පියන අරින්න පුළුවන් මට්ටමට පාස ගන්න. නැත්නම් හදිසි හරි එකක් රීප්ලේස් කරන්න වුණොත් ඔයාලට කරදරයක්. ඉතින් හින්දා හරියට MOV එක උඩ හිටිනකොට අර පියන් වලට හිර වෙන්න මේව කරන්න එපා. ඉතින් ඔයාලට පේනද පාත් ටිකත් නියමටම පෑසිලා තියෙනවා. ඉතින් මේ ඩිස්චාර්ජ් ටියුබ් ටික ඒ වගේම මේ තියෙන මම මේකට සප්ලයි දෙන තැන් තුන. ඉතින් මේකේ තියෙන නියුට්‍රල් එක එර්ත් එක ලයිව් එක. ඉතින් මේ තුනට මේ හරියට ටිකක් ඝනකම සාමාන්‍යයෙන් 2.5 වගේ මහත වයර් තුනක් තමයි පාස් ගන්න ඕනේ. මොකද මේකෙන් කෙලින්ම අරන් එන්නේ අපේ මේන් සර්කිට් බ්‍රේකර් එකට තමයි හයි කරගන්න තියෙන්නේ. ඉතින් යාළුවෝ ඔයාලා මගේ පරණ වීඩියෝ බලලා තියෙනවා නම් ඔයාලා දන්නවා මම ඊට කලින් මේ වගේ බෝඩ් එකක් හැදුවා. හැබැයි ඒක පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් මදි නිසා තමයි මම මේක නැවත රීක්‍රියේෂන් එකක් කරේ. ඉතින් යාළුවනේ අපි බලමු ඒ පරණ එකට දැන් මොන වගේ තත මම මේ ළඟදි මේක එළියට ගලවගත්තා. මොකද මේක දැන් වැඩ කරන්නේ නැහැ. මොකද අපේ ගෙදර චාර්ජරයක් එහෙම පිච්චෙන්න පටන් ගත්තා. ඒතර තමයි දාට තේරුනේ මම මේක ගැන ඇත්තටම හොයලා බැලුවේ මේක වැඩද නැද්ද කියලා. මේක හයි කරාමයි ආයේ මේක දිහා බැලුවේවත් නැහැ. ඉතින් මේකේ මම ගිහිල්ලා බලනකොට එක ලයිට් එකක්වත් පත්තු වෙන්නේ නැහැ. මේක වැඩ කරන්නේ නැති මට්ටමේ. ඉතින් මම මේක දැන් අද තමයි මේ කපලා අරගත්තේ. දැන් අපි ගලවලා බලමු. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත බෝඩ් එක. ඔයාලා කලින් වීඩියෝ එක දැක්කනම් ඉතින් මේකේ MOV එක එක විදිහේ MOV තියෙන්නේ. මම සර්කිට් වලින් ගලව ගත්තේ ඒවා. කඩෙන් ගන්න මට ටයිම් එකක් තිබ්බේ නෑ දවස. ඉතින්
ගෑස් ඩිස්චාර්ජ් ටියුබ් නම් මගේ ඒත් මං ගාව පරණ ඉතින් පාවිච්චි කරපු වගේ ගැලවෙයි. ඉතින් ඔයාලා වෙනද දැන් MOV එහෙන් පුපුරලා තියෙන්නේ. ඒ කියන්නේ ක්‍රැක් වෙලා ගිහිල්ලා ඒ වගේම මේකේ ෆියුස් එක බැලුවාම මම ෆියුස් එක බැලුවා මේකේ ෆියුස් එකත් පිච්චිලා. ඉතින් ඒ මට්ටමට ඇවිල්ලා ඉතින් මම මේක ඔයාලට ඔයාලට මේක ඇතුලේ තියෙන ඩස්ට් ගොඩ මේක අවුරුදු 2කමාරක් විතර අපේ ගෙදර බඩු ආරක්ෂා කරා. ඊට පස්සේ තමයි මේක මේ වුනේ. ඊට පස්සේ මගේ ගෙදර තිබ්බ UPS යුනිට් එකක් තිබ්බා. ඒක පිච්චුණා. ඒ කියන්නේ ඊට පස්සේ කියන්නේ මේක පිච්චුණාට පස්සේ ගොඩක් දේවල් අපේ ගෙදර ඩැමේජ් වෙන්න පටන් ගත්තා. මම එතකොට තමයි දැක්කේ මේක ගලවලා බලනකොට මේකේ ඇත්තටම ඇති වැඩක් නැහැ. මේකේ ලයිට් තුන මෙතන නිමිලා ගිහිල්ලා මොනවත් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ මට්ටමට ඇවිල්ලා ඉතින් මේ MOV ටික මේ විදිහටම නෙවෙයි මේක චුට්ටක් මම වෙනස් කරා තවත් ආරක්ෂාව ඩබල් වෙන්න. ඉතින් අන්න ඒ විදිහට තමයි මම අලුතෙන් හදපු සර්කිට් එකත් හැදුවේ. ඉතින් මේ තියෙන්නේ ඒ ක්වොලිටි එකකින්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේකේ තියෙන ප්‍රොෆෙෂනල් කොච්චරද කියලා. ඉතින් මේ ඩොට් බෝඩ් එකේ පාවිච්චි කරපු එකයි අලුතෙන් හදපු එකයි වෙනස. ඉතින් ෆියුසස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ගෑස් ඩිස්චාර්ජ් ටියුබ් දෙක හරියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ MOV ටික හරියට පැක් වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ගොඩාක් දේවල් මේකෙදි වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ බෝඩ් එක මේ විදිහටම හදා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මම මේක ගැන කතා කරා මම මේක පෙන්නුවේ මේ සංසන්දනයක් කරලා. ඉතින් ඒ වගේම මම ඔප්පු කරලා වෙන්නේ මේක මම කලින් පාවිච්චි කරලා මේක වැඩ කරනවා කියන එක. ඉතින් යාළුවනේ මේක තමයි මම අද හදපු සර්කිට් ඩයග්‍රෑම් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඉතාම සරල සර්කිට් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ දැන් MOVs 8ක් තියෙනවා. ඉතින් MOV 8 වැලියු දාලා තියෙනවා. ඊළඟට GDT ටික තියෙනවා. ඒකෙත් වැලියුස් ටික මම හරියට දාලා තිනවා. ඒ වගේම ඒකේ ඔයාලට තියෙන ඇති MOV 4ක මැදින් තමයි earth එක කරන් තියෙන්නේ. ඒ වගේම GDT වල අනිවාර්යෙන් earth එක මැදින් ගන්න ඕනේ. ඊට අමතරව 0.1 400 volts capacitors දෙකක් දාලා දෙනවා. ඒක මම අර කිව්ව ස්නබ් high frequency වලින් protect කරගන්න. ඊට පස්සේ ampere 30 ඉඳන් ampere 16 වෙනකන් ඔයාලට ෆියුස් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්තක්. ඉතින් අර මම පාවිච්චි කරේ 30 ඒවා දෙකක්. ඉතින් අර නැති වුණොත් 16 දෙකක් දාගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් LED බල්බ් ටික තමයි උඩ අර ඩොට් තුනකින් කොළ එකයි කහ එකයි රතු එකයි තියෙන්නේ. කොළ එක ඔයාලට පේනවා ඇති මම ෆියුස් එකට පස්සේ තමයි ෆියුස් දෙකටම පස්සේ තමයි මම මේක දාලා තියෙන්නේ. ඒකට හේතුව තමයි හදිසියෙ ෆියුස් දෙකෙන් එකක් හරි ගියොත් බල්බ් එක නිමෙන්න ඕනේ. එතකොට තමයි අපි දන්නේ මේක මොන හරි වෙලා මේක වැඩ කරන්නේ නැහැ කියලා. ඊට පස්සේ තියෙන earth fault එක. ඒක තියෙන්නේ neutral එකේ ඉඳන් earth එකට. එතකොට අපි හිතන්න ඕන දෙයක් තමයි යාළුවනේ earth එකේ මොන හරි ප්‍රශ්නයක්. එහෙම නැත්නම් neutral එකේ pace එකක් වගේ එනවනම් අන්න ඒ වගේ වෙලාවට මේක පත් වෙනවා. එතකොට අපි දන්නවා මේක earth එකේ fault එකක් හරි neutral එකේ හරි earth එකේ අතර fault එකක් තියෙනවා. ඒකයි voltage එකක් එතන පෙන්වන්නේ කියන එක අපිට හිතා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති power කියලා රතු පාට LED එකක් තියෙනවා. මේකෙන් කරන්නේ අපිට ගෙදර කරන්ට් එක තියෙනවද කියලා බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව මේන් ස්විච් එක ගාවට සප්ලයි එනවද කියන එක තමයි බලා ගන්න පුළුවන්. මේක හැම වෙලෙම වැඩ කරනවා. ගෙදර කොච්චර කරන්ට් එක තිබ්බ හැම වෙලෙම වැඩ කරන එක තමයි මේ රතු පාට LED. ඒතර අපි දන්නවා මේ යුනිට් එකට සප්ලයි එනවා කියන එක. ඉතින් LED තුනේ ප්‍රශ්නේ ඔක තමයි. ඊට පස්සේ මම මේක හයි කරන විදිහත් ඔයාලට පෙන්නලා තිනවා. ඔයාලා ගෙදර තියෙන MCB එකට යටින් තමයි මේක හයි කරන්න ඕනේ. මොකද ට්‍රිප් ස්විච් එකට හරි සාමාන්‍ය ගෙදර normal mini circuit breaker එකකට හරි දැම්මොත් mini circuit breaker ගොඩක් වෙලාවට පිච්චෙනවා. මොකද හේතුව මේක හරහා discharge වෙනකොට high current එක ඒක breaker එකෙන් off කරගන්න බැරි වෙන වෙලාවල් තියෙනවා. එතකොට මෙයාට මේ mini circuit breaker එක ගොඩක් වෙලාවට පිච්චෙන්න බලනවා. ඉතින් අර MCB එක සාමාන්‍යයෙන් off වෙන්නේ නැහැ. ඒක නිකන් switch එකක් විතරයි. ඉතින් ඒක off වෙන්නේ අනිත් එක ampere 30. ඉතින් ඒ හින්දා අපිට හදිසියෙ off කරගන්න මොකද repair එකකදී off කරන්න ඕනේ. ඉතින් අන්න ඒ වගේ වෙලාවට හින්දා තමයි මම මේක එතනට දාලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ circuit එක මාර සරලයි. ඉතින් ඔයාලට අර මම කලින් කරා වගේ dot board එකේ මේක පාසලා හදා ගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මම මේක දැන් set කරා මේ unit එකට. එතකොට ඔයාලට පේනවා ඇති මේකේ ලයිට් තුනම පත් වෙන. ඉතින් මැද එක පත් වෙන්න බෑ හරිනම් මගෙත් ගෙදර earth එක fault වගේ. ඉතින් ඒක check කරගන්න වෙනවා. LED connection මොන හරි ගැලවිලා වගේ මට පේන්නේ. ඉතින් මැද ලයිට් එක පත් වෙන්න බෑ. දෙපැත්ත දෙක පත් වෙන්න පුළුවන්. ඉතින් මම දැන් neutral pace හරියට ඒ ටික set කරගෙන high කරගත්තා. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මේකේ පොඩ එළිය මදි. මේ මෙතන මේ පොඩ මීටරේ තියෙන තැන පොඩ එළිය මදි. ඒ නිසා ඉතින් යාළුවනේ මේ වගේ projects ගොඩාක් තව ගේන්න තියෙනවා. ඊළඟට මම හිතන් ඉන්නේ 10 ampere SMPS type buck converter එකක්. ඉතින් ඒකත් ඊළඟට ගේනවා. එහෙනම් යාළුවනේ මරඳින්න මාත් එක්ක මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.